ගොඩක් මිනිස්සු කැමති ට්‍රැවල් කරන්න, ලස්සන තැනක නිවාඩුවක් ගත කරන්න. ඒත් මේ වගේ ගමනකදී Taman යන ගුවන් යානය හදිස්සියේවත් වතුරට ලෑන්ඩ් කරන්න වුණොත්, ගුවන් ගමන් මොනතරම් ආරක්ෂාකාරී වුණත් කලාතුරකින් විවිධ හේතු නිසා ගුවන් යාන අනතුරට ලක් වුණ අවස්ථා අපි අහලා තියෙනවා. ඉතින් අද අපි බලමු ඒ විදියට වෙන කරන්න කිසිම දෙයක් නැති වුණ ගුවන් යානා කීපයක් වතුරේ ලෑන්ඩ් කළේ කොහොමද කියලා. ඔයාලට channel එක subscribe කරන්න කියලාත් ආදරෙන් මතක් කරන ගමන් වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. මේ ගුවන් යාන අනතුර රෙකෝඩ් කරගෙන තිබුණේ බීච් එකට වෙලා තමන්ගේ නිවාඩුව ගත කරමින් හිටිය පුද්ගලයෙක්. අහසේ ඉඳන් වේගෙන් එන ගුවන් යානය මුහුදට වැටෙන්නේ බීච් එකේ ඉඳන් මීටර් 500ක් දුරින්. මේ සිද්ධිය වෙන්නේ 1996 නොවැම්බර් 23 වෙනිදා. ඉතියෝපියන් ගුවන් සේවයට යත් ගුවන් යානයකට කුඩා පොරවකුයි ගිනි නිවන උපකරණයකුයි අරගෙන ගුවන් යානයේ නියම කුටියට ඇතුළු වෙන පුද්ගලයෝ 3 දෙනෙක් යානයේ පාලනය තමන්ගේ අතට ගන්නවා. මේ අය පයිලට්ට බෝම්බයක් පෙන්නලා එයාලා කියන දේ නොකළොත් ප්ලේන් එක පුපුරවා හරිනවා කියලා තර්ජනය කරනවා. ඒත් පස්සේ කරපු පරීක්ෂණවලදී හෙළි වුණා මේ අය අතේ තිබුණේ බොරු බෝම්බයක්. ඒකේ කිසිම පුපුරන ද්‍රව්‍යයක් තිබුණේ නැහැ කියලා. මේ ගුවන් කොල්ලකරුවන්ගේ ඉල්ලීම වුණේ ගුවන් යානය ඕස්ට්‍රේලියාවට අරගෙන යන්න කියන එක. ඒත් ෆ්ලයිට් එකේ කැප්ටන් එයාලට කිව්වේ ඒ තරම් දුරක් යන්න ප්‍රමාණවත් ඉන්ධන යානයේ නැහැ කියලා. කැප්ටන් මෙතෙන්දී එයාලට නොදැනෙන්න යානය දකුණට හැරෙව්වා. කැප්ටන්ගේ ප්ලෑන් එක උනේ යානය කොමරෝස් දූපත් වලට ගොඩ බස්සන්න. මෙතෙන්දී මේ වැඩේ තේරුණ කොල්ලකරුව පයිලට් එක පොර බදන්න පටන් ගත්ත නිසා එයාට තිබුණ එකම විසඳුම යානය මුහුදට ලෑන්ඩ් කරන එක. ඒත් අවාසනාවකට ඇලවුණ ගුවන් යානයේ තටුවක් කොරල් පරවල වැදීම නිසා යානය කොටස් වලට කැඩුනා. මුහුදට වැටිලා කෑලි වලට කැඩිලා ගිලමින් තිබූ යානයේ හිටිය මගින්ව බේරගන්න බීච් එකේ හිටිය මිනිස්සු ලොකු වෙහෙසක් ගත්තා. මේ අනතුරින් මගින් 50 දෙනෙක් වගේම ගුවන් නියමුවෝ දෙන්නත් ජීවිත බේරගත්තා. ඒ වගේම මේ අනතුරින් තවත් මගින් ගොඩක් දෙනෙක්ට තමන්ගේ ජීවිත අහිමි වුණා. ගුවන් යානය පැහැරගත්ත පුද්ගලයෝ 3 දෙනාත් මේ අනතුරින් මිය ගිහින් තිබුණා. මීට අවුරුදු 15කට 20කට විතර කලින් ඉන්දුනීසියන් එයාලයින් එක වගකීමක් නැති දුර්වල ගුවන් සේවයක් විදියට තමයි ලෝක ප්‍රසිද්ධ වෙලා තිබුණේ. අදටත් මේ ඉන්දුනීසියාවේ ගරුඩා ගුවන් සේවයට ලෝකේ ඒ තරම් ලොකු පිළිගැනීමක් නැහැ. 2002 ජනවාරි 16 කියන්නේ ඉන්දුනීසියානු ගුවන් සේවයට තවත් එක අමතක නොවන දවසක්. ඉන්දුනීසියාවේ දූපතක ඉඳන් ජකාර්තා නුවර ගුවන් තොටුපළට පියාසර කරමින් තිබූ ගරුඩා එයා ෆ්ලයිට් 421 ගුවන් යානය අකුණු කුණාටුවකට මැදි වුණා. ගුවන් යානයේ එන්ජින් දෙකම අකුණු වැදීම නිසා ක්‍රියා විරහිත වුණා. ගුවන් නියමුවන්ට තිබුණ එකම විසඳුම ආසන්නයේම තිබුණ ගඟකට ගුවන් යානය ගොඩ බස්සන එක. ඉතින් එයාලා ගොඩ බැස්සීම ගොඩක් සාර්ථකව කළා. මේ අනතුරින් එක පුද්ගලයෙක් මිය ගියා වගේම කීප දෙනෙක් තුවාල ලැබුවා. ප්‍රදේශයේ පදිංචි ජනතාව යානයේ හිටිය මගීන්ව යානයෙන් එළියට අරගෙන තුවාලකරුවන්ව රෝහලට ඇතුළත් කළා. ගුවන් යානයක් තනිකරම කම්පියුටර් සිස්ටම් එකකින් පාලනය වෙන්නේ කිසිම අතපසුවීමකට ඉඩක් තියන්න බැරි නිසා. ඒත් සමහර අවස්ථාවල මොනතරම් පරීක්ෂාකාරී වුණත් පොඩි වැරදීමකින් ලොකු අනතුරක් වෙන්න පුළුවන්. 2005 අගෝස්තු මාසෙදී ඉතාලියේ බාරිවල ඉඳන් ටියුනීසියාවට පියාසර කරපු ටටිනිය ෆ්ලයිට් 1153 යානයටත් මේ වගේ අතපසුවීමක් නිසා ලොකු අනතුරකට මුහුණ දෙන්න වුණා. හදිස්සියම යානයේ ඉන්ධන අවසන් වීම නිසා නියමුවන්ට ගුවන් යානය ඉතාලියේ පාලෙර්මෝ නගරයේ ඉඳන් කිලෝමීටර් 29ක් දුරින් මුහුදට ගොඩ බාන්න සිද්ධ වුණා. මේ අනතුරුදායක ගොඩ බෑමේදී මගින් 15 දෙනෙක්ටයි එක් ගුවන් සේවකයෙක්ටයි ජීවිත අහිමි වුණා. මේ අනතුරට හේතුව වෙලා තිබුණේ යානයට ඉන්ධන පිරවීමේදී සිදුවුණ වැරදි ගණනය කිරීමක් නිසා ගුවනේදී යානයේ ඉන්ධන අවසන් වීම. යානය අලුත් වැඩියක් කිරීමේදී වැරදීමකින් මේ යානයට සවි කරලා තිබුණ ඉන්ධන ගණනය කිරීමේ මීටරේ කුඩා ගුවන් යානයක එකක්. මේ වැරදි දත්ත සහිත මීටරේ නිසා යානයට අවශ්‍ය ඉන්ධන යානයට ලැබිලා තිබුණේ නැහැ. 2020 දී මුහුදට ගොඩ බෑමට සිදු වුණ ලයන් එයා සමාගමට අයිති මේ යානයේ ගමන් කළ මගීන් සහ සේවක මණ්ඩලයේ 108 දෙනාගේම ජීවිත බේරිලා තිබුණා. බාලි දූපතට ගොඩ බෑමට පැමිණි මේ ගුවන් යානය නතර වුණේ මුහුදට වැටිලා. මේ අනතුරින් කිසි කෙනෙක් මිය ගියේ නැතත් 45 දෙනෙක්ට තුවාල සිදු වුණා. ගුවන් යානය මුහුදට වැටුණු ගමන්ම වහාම ක්‍රියාත්මක වුණ පොලිසිය සහ ප්‍රදේශයේ ජනතාව ගුවන් යානයේ සිටි සියලු දෙනාම බේරගන්න සමත් වුණා.
අනතුරට හේතුව ලයන් එයා ගුවන් යානේ ධාවන පතේ නියමිත ස්ථානයට වඩා මීටර් 50ක් ඉදිරියට ගිහින් ගොඩ බෑම. නියමුවට නවත්ත ගන්න බැරි වුණ ගුවන් යානය ලිස්සලා ගිහින් නැවතුනේ මුහුදට වැටිලා. 2009 අවුරුද්දේදී හඩ්සන් ගඟට ගොඩ බැස්සීමක් කළ US Airways Flight 1549 කතාව මුළු ලෝකෙම ගොඩක් ප්‍රසිද්ධියට පත් වුණා. කුරුල්ල රංචුවකට ගුවන් යානයක් බිම දාන්න පුළුවන් කියන එකට මේ කතාව හොඳ උදාහරණයක්. 2009 ජනවාරි 15 මේ US Airline Flight එක නිව්යෝක් සිටි එයාපෝට් එකේ ඉඳන් නෝර්ත් කැරොලිනා වලට පියාසර කරමින් තිබුණේ. කුරුල්ල රංචුවකට මැදි වුණ යානයේ එන්ජින් වල කුරුල්ලන් ගැටීම නිසා එන්ජින් දෙකම ක්‍රියාවිරහිත වුණා. කැප්ටන් සොලෙන්බර්ග් සහ ජෙෆ්රි කයිල් කියන මේ යානයේ නියමෝ දෙන්නට එන්ජින් පවර් එක නැති වුණ යානය ගුවන් තොටුපළකට ගෙනියන්න කිසිම අවස්ථාවක් තිබුණේ නැහැ. මෙයාලට තිබුණ එකම විසඳුම යානයේ මෑන්හටන් හඩ්සන් රිවර් එකට ගොඩ බාන එක විතරයි. යානයේ මගින් 155 දෙනාගේම ජීවිත කිසිම අනතුරක් නැතුව බේරුණා. ඉතිහාසයේ ගුවන් යානයක් සාර්ථකවම වතුරට ගොඩ බැස්සවීම විදියට සැලකෙන හඩ්සන් රිවර් එකේ මේ ගොඩ බැස්සවීම Miracle on the Hudson River කියලාත් හඳුන්වනවා. මේ නියමෝ දෙන්න ගුවන් ඉතිහාසයේ වීරයෝ දෙන්නෙක් විදියට හැඳින්වෙන අතරෙම ඒ දෙන්නට මේ වීර ක්‍රියාව වෙනුවෙන් පදක්කම් පිරිනැමුණා. පස්සේ කාලෙක කැප්ටන් සොලෙන්බර්ග්ගේ මේ කතාවට සලී කියලා නමින් චිත්‍රපටියකුත් හැදුනා. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් ආයෙත් ඉක්මනින්ම හම්බෙමු තවත් වෙනස්ම වීඩියෝ එකකින්.